Welcome to Hitech Computers. අද අපි වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයගොල්ලන්ට ගේමින් කේසින් එකක්. මේකේ ප්‍රයිස් අපි ගොඩක් අඩු කරලා තියෙනවා. ඒ වගේම මේකේ ඔෆර් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. අපි දානවා මේ මාසේ. ඔයගොල්ලන්ට ගොඩක් අය මේ දවස්වල හොයන කේසින් එකක් තමයි මේ ග්ලාස් කේසින් එක. මේක Falcon brand එකේ F335 කියන මොඩල් එක, 335 මොඩල් එක. මේක ඔයගොල්ලන්ට ARGB fan තුනත් එක්කම ගන්න පුළුවන් අපෙන්. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ARGB fan තුනත් එක්කම තමයි ඔයගොල්ලන්ට හම්බෙන්නේ. මේක ඔයගොල්ලන්ට මදර්බෝඩ් සිංක් කරන්න පුළුවන් ෆෑන් තුන. ඉස්සෙල්ලාම මම මේකේ ප්‍රයිස් එක කියන්නම්. ගොඩක් අය ඉස්සෙල්ලාම අපෙන් අහන්නේ, පෝස්ට් එක දැක්කම ප්‍රයිස් කීයද කියලා තමයි අහන්නේ. ඔයගොල්ලන්ට මේක 11250ක් වෙනවා මේකේ ප්‍රයිස් එක. අපි ඔෆර් එකකට මේක ප්‍රයිස් අඩු කරලා තමයි දෙන්නේ ඔයගොල්ලන්ට. මේ ෆෑන් තුනත් එක්කම ඔයගොල්ලන්ට රුපියල් 10000කට ගන්න පුළුවන් මේ කේසින් එක අපෙන්. අපෙන් විතරයි මේ ගන්න පුළුවන්. ඒ වුණොත් ඒ ගානකට ඔයගොල්ලෝ බලන්න හොයලා ARGB fan තුනක් එක්ක, ලස්සන ARGB fan තුනක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කලර්ස් ඔයගොල්ලන්ට ඕන විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. මේකේ ARGB connect කරලා මේ ස්විච් එකට කනෙක්ට් කරාම, ඔය ටික තමයි කේසින් එක ෆුල් ATX casing එක ඔයගොල්ලන්ට ෆුල් ATX මදර්බෝඩ් ගන්න පුළුවන්. ඒ වගේම 240 liquid cooler එකක් වත් හයි කරගන්න පුළුවන්. ඒ වගේම ෆෑන්ස් ඔයගොල්ලන්ට පහක් මේකට ෆිට් කරන්න පුළුවන් ඔක්කොම. මේකට අපි දෙන්නේ ෆෑන් තුනයි. ඔයගොල්ලන්ට එක්ස්ට්‍රා ෆෑන් ගන්න ඕන නම් අපි ඕනේ කට්ටියට අපිට කතා කරන්න. ඒකටත් අපි ඩිස්කවුන්ට් එකක් දාලා ඔයගොල්ලන්ට දාලා දෙනවා. මොකද සාමාන්‍ය ෆෑන් එකක් වෙනම ගන්න ඕන 1250ක් වගේ වෙනවා. අපි ඒකත් අඩු කරලා ඔයගොල්ලන්ට දාලා දෙනවා කේසින් එක ගන්න කට්ටියට. මේගොල්ලෝ මේකේ ගාන හැදුවොත් 11250ක් තමයි වෙන්නේ. අපි මේක අඩු කරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන් අපේ ඔෆර් ප්‍රයිස් එකක් දෙනවා. මේ මාසේ අපි වෙබ්සයිට් එකෙන් දානවා. රුපියල් 10000යි වෙන්නේ. නැවතත් ඔයගොල්ලන්ට කියනවා මතක් කරනවා. එහෙනම් කේසින් එකට අප්ඩේට් එකට යන්න බලන් ඉන්න අපේ යාළුවෝ හැමෝටම, අපිට ඉක්මනට මැසේජ් එකක් දාන්න අපේ නම්බර් එකට. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ අපේ නම්බර් එක දාන්නම්. මේ වගේම අපි ග්‍රැෆික් කාඩ් වලටත් මතක් කරන්න ඕනි. අපි ඔප්ෂන් එකක් අරන් යලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයගොල්ලෝ බලන්න අපේ දාලා තියෙනවා FB එකේ, අපේ YouTube channel එකේ, TikTok channel එකේ. අපේ RX 6600 XT graphic card ඇවිල්ලා තියෙනවා. ගොඩක් අය එක්ස්චේන්ජ් නැද්ද කියලා අපෙන් අහලා තිබ්බා. ඒකට අපි සොලියුෂන් එකක් හැටියට ඔයගොල්ලෝ තියෙන පරණ කාඩ් එක අපිට දීලා ඔයගොල්ලන්ට අපෙන් RX 6600 XT 8GB card එකක් ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා ඇති ඒ කාඩ් එකේ පර්ෆෝමන්ස් සමාන වෙන්නේ RTX 3060 12GB card එකත් එක්ක තමයි. හොඳ ගේමින් වලට පර්ෆෝමන්ස් කරන කාඩ් එකක්. ඉක්මනට ඕන කට්ටිය ඒකත් තියෙනවා නම් කතා කරන්න, මොකද ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.